ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්. ඉතින් අදත් මගේ channel එකට ඔයගොල්ලෝ ආදරයෙන් පිළිගන්නවා. අත්තර මම වීඩියෝ එකක් කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ හිටියේ මේ දවස්වල තියෙන තත්ත්වයක් එක්ක. මොකද කොරෝනා වසංගතයක් වෙලා තියෙනවා. ඉතින් ලංකාවටත් ඒක බලබාලා තියෙනවා. අපි ඉන්න රටටත් ඒ වගේ. ඉතින් මම වීඩියෝ එකක් ගේන්න නෙමෙයි බලාපොරොත්තුෙන් හිටියේ. ඒත් මට හිතුණා දැන් ගොඩක් වෙලාවට කියනවා මේ විස බීජ නාශකයක් අපි පාවිච්චි කරන එක ගොඩක් හොඳයි කියලා. ඉතින් අද වෙනකොට මේ වෙළඳපොලේ මේ විස බීජ නාශක දියරය හිඟ වෙලා තියෙනවා. සමහර අයට මේක මිලදී ගන්න බෑ. මොකද මේක ගොඩක් දැන් මිල අධික වෙලක් තියෙනවා මේ අවස්ථාවවලදී. ඉතින් මට හිතුණා ඔයාලට කියලා දෙන්න hand sanitizer එකක් කොහොමද ගෙදරදී හදාගන්නේ කියලා. ඉතින් ඒකට අවශ්‍ය කරන ද්‍රව්‍ය තමයි මේ තියෙන surgical spirit. ඔයගොල්ලන්ට මේවා ෆාමසි වලදී මිලදී ගන්න පුළුවන්. ලංකාවේ නම් රුපියල් 50ක් 100ක් වගේ තමයි වෙන්නේ. ඒ වගේම අපිට ඕන වෙනවා Aloe Vera Gel, කොමාරිකා gel. ඒ වගේම දෙහි කෑල්ලක් අපිට ඕන වෙනවා. ඉතින් අපි බලමු කොහොමද හදාගන්නේ කියලා. දැන් අපි මේ විදිහට surgical spirit එකක් මේ කප් එකට 3න් 2ක් ප්‍රමාණයක් දා ගන්නවා. 3න් 2ක ප්‍රමාණයක් තමයි අපි දා ගන්න ඕනේ. මේ විදිහට 3න් 2ක ප්‍රමාණයක් surgical spirit මේ විදිහට කෝප් එකකට දාගන්න. ඊට පස්සේ 3න් 1ක ප්‍රමාණයක් Aloe Vera Gel අපි මේකට එකතු කරනවා. මේ විදිහට Aloe Vera Gel එකතු කරනවා කොමාරිකා gel. ඊට පස්සේ අපි මේ ටික හොඳට කලවම් කරගන්නවා. මේ විදිහට හොඳට කලවම් කරගන්න ඕනේ. ඊට පස්සේ අපි මේකට දෙහි උෂ ටිකක් එකතු කරගන්නවා මේ විදිහට. මේ විදිහට දෙහි උෂ ටිකක් එකතු කරගන්න. ඊට පස්සේ මේ ටික හොඳට කලවම් කරගන්න ඕනේ. මේ තියෙන අපි හදාගත්ත hand sanitizer එක. ඉතින් ඔයගොල්ලෝ මේ වගේ hand sanitizer එකක් ගෙදරදී හදලා බලන්න කොහොමද කියලා. අපි මේකට ගත්තේ surgical spirit 3න් 2ක් කෝප්ප. ඒ වගේම Aloe Vera Gel කෝප්ප 3න් 1යි. ඒ වගේම දෙහි කෑල්ලක යුෂ ගත්තා අපි මේකට. ඉතින් ඔයගොල්ලන්ටත් නිවසේදී මේ වගේ hand sanitizer එකක් හදලා බලන්න පුළුවන්. මොකද අද වෙනකොට මේක ගොඩක්ම ගොඩක්ම උපකාරී වෙනවා. අත්‍යවශ්‍ය භාණ්ඩයක් වෙලා තියෙනවා මේක. ඉතින් ඔයගොල්ලොත් හදලා බලන්න. ඉතින් ඊට පස්සේ මේ වගේ පොඩි බෝතල් දෙකක් අරගෙන ඔයගොල්ලන්ට දාලා තියාගන්න පුළුවන්. මේ විදිහට ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලොත් මේ වගේ hand sanitizer එකක් නිවසේදී අනිවාර්යයෙන්ම හදන්න කියලා මම ඔයගොල්ලන්ට කියනවා. මොකද මේක අත්‍යවශ්‍ය දෙයක් වෙලා තියෙන හින්දාද. ඉතින් අපි ඉතින් ප්‍රාර්ථනා කරමු මේ කොරෝනා වසංගත ඉක්මනින්ම මුළු ලෝකෙම තුරන් වෙන්න කියලා. ඉතින් ඔයගොල්ලෝ හැමෝටම ආදරෙන් කියනවා හැමෝටම පරිස්සම් වෙන්න කියලා. ඒ වගේම දැනට මේකට ගොදුරලා ඉන්න අයට ඉක්මනින්ම සුව වෙන්න කියලාත් මම ප්‍රාර්ථනා කරනවා. ඉතින් තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන හමු වෙනකන් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්. ඒ වගේම හැමෝටම කියනවා වෛද්‍යවරු කියන උපදෙස් පිළිපදින්න ඒ විදිහටම කියලා. ඉතින් හැමෝම පරිස්සම් වෙන්න. හැමෝටම සුබ දවසක්.